හා චුට්ටක් ඩාන්ස් එක ඉගෙන ගමු. මුලින්ම වම් අත ගත්ත මෙහෙම දකුණු අත මෙන්න උඩින් ඇවිල්ලා ක්ලැප් කරා. දකුණු කකුල එළියට. හිමින් 1 ඊට පස්සේ කකුල් දෙක මාරු කරා 2 ඊට පස්සේ කකුල ළඟට ගද්දිම 3 4 ඊට පස්සේ ඉස්සරහට 5 6 ඒ කියන්නේ ස්ලෝ වෙලා ගන්න ඕන. ඊට පස්සේ දකුණු පැත්තට තියෙන දකුණු කකුල 1 2 and shoulder එක හරවනවා 1 2 ඊට පස්සේ දකුණු ෂෝල්ඩර් එක මෙහෙම ටැප් එකක් දෙනවා. ට්ස්, ට්ස්. දකුණු කකුල 1 2 මේ මුළු දාන එක 1 2 දකුණු කකුල ඉස්සරහට යනවා 1 2 කික් කරා 1 and 2 එක කික් එකක් කරා පැන්න. ඊට පස්සේ දකුණු අත මෙහෙම අනේ වම් අත මෙහෙම දකුණු අත ට්ස්, ට්ස්. 1 2 ඒකේ වම් කකුල ඉස්සරහට යනවා 1 2 3 4 5 6 7 8 1 2 3 4 it's boys ලගේ ස්ටෙප් එක. අත් දෙක ඉස්සුවා 1 දකුණු කකුල මෙ පෙරට තබා 1 2 ඉස්සරහට පැන්න 3 4 ගර්ල්ස් ලගේ ස්ටෙප් එක ඔළුව 1 2 ඉස්සරහට පැන්න 3 4 ඊට පස්සේ අත වේව් එකකට මෙන්න 1 2 3 4 කකුල යන්නේ දකුණු කකුල මෙහෙම හිර කරනවා මෙන්න මෙහෙම 1 2 3 4 අත දෙක 5 7 1 2 3 4 එකපාර හිමීට කරලා සිඳුරු කරනවා 5 6 7 8 හා. ටනං ටනං ටන ටනන ටන ටනන ටනනං ට ට ටක්. ඊට පස්සේ 1 2 3 4 5 6 7 8 wave 1 2 3 4 5 6 7 8 සින්දුවට. නුඹ මට හිතක් වටින කෙනා නිසා. හා චුට්ටක් කතාවට ආවොතින් ඔයා අද මාගෙම කරගන්නද රහසක් කියලා. හා කිව්වොත් ඔයා මට මා වෙනම් නුඹේ අග රැජිනිය සදහට මං දෙවරක් නොහිතා.